ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා රුචි ෆුඩ්ස් තුලින්. මම අද ඔයගලන්ට අලුත් රෙසිපි එකක් අරන් එනවා. මම චිකන් සොසේජස් වලින් අද ස්පයිසි රස ආහාරයක් හදන්න හැටි කියලා දෙනවා. ඔව් මම අද ගෙනාවේ ඔයගලන්ට අලුත් රෙසිපි එකක්. ඒකත් මගේම රෙසිපි එකක් වෙනදා වගේම. කොපි නොකර මගේම රෙසිපි නරඹන්න ඔයගොල්ලෝ රුචි ෆුඩ්ස් සබ්ස්ක්‍රයිබ් කරලා රැඳිලා ඉන්න. එහෙනම් අපි බලමු ස්පයිසි චිකන් සොසේජස් වලින් කොහොමද මේ රස කෑම හදන්නේ කියලා. පළමුවෙන්ම අවශ්‍ය අමුද්‍රව්‍ය. සොසේජස්. චිකන් සොසේජස් කරල් 6ක් තියෙනවා මෙතන. මෙතන බෙල් පෙපර් පාට 3කින්, අවු මිරිස්, ලොකු ලුණු ගෙඩියක්, තක්කාලි ගෙඩියක්, ඉඟුරු සුදු ලුණු, මෙතන සුදු ලුණු බික් පිටින් ඉඟුරු කෑල්ලක් තියෙනවා. අපිට කපා ගන්න පුළුවන්. මම තලා ගත්තේ නැහැ. කපපුවා තමයි තියෙන්නේ. ඒත් එක්කම කහ කුඩු, කෑලි මිරිස්, බටර්, මිරිස් කුඩු, ගම්බිරිස් කුඩු, සීනි, ඔබට අවශ්‍ය පමණ ලුණු. තව මට එළවලු හොඳට එළවලු තම්බපු කැරට්, ගෝවා ඒ වගේ තම්බලා තම්බපු වතුර ටිකක් මම වෙනම අඩු කෝප්ප කාලක් වගේ තියාගත්තා. ඒකත් මට අවශ්‍ය වෙනවා. ඒත් එක්කම ෆිෂ් සෝස්, සෝයා සෝස්, ඩාර්ක් සෝයා සෝස්, සෙසමි ඔයිල්, ඔලිව් ඔයිල්, තක්කාලි සෝස් අවශ්‍ය වෙනවා. මේ වගේ සෝස් ජාති ටිකක් තමයි අවශ්‍ය වන්නේ. එහෙනම් අපි පමා වෙන්නේ නැතුව ආහාරය සකසන හැටි බලමු. එහෙනම් පළමුවෙන්ම අපි ගමු මේ සොසේජ් කරල් ටික. සොසේජ් කරල් ටික මම හොඳට මේ වගේ කපා ගන්නවා. මං හදන්නේ මේ ටික කපාගෙන හොඳට බෙද ගන්න. මේ වගේ ඔක්කොම තීරු කපා ගත්තා. ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ කැමති හැඩයකට කපා ගන්න. මම කරල පිටින් තමයි ආහාරයට යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දා මම මේ විදිහටම තියලා තීරු කපා ගන්නවා. හරි, ඒ ටික පසකින් තියන්න. දැන් අපි ලිප දාල්වමු. පළමුවෙන්ම බටර් ටිකක් යොදා ගමු. බටර් තේ හැඳි 3ක් විතර වෙන්න හොඳට එකතු කරගන්න. දැන් හොඳට මේක බටර් ටික රත් වෙන්න තියමු. හරි, බටර් ටික හොඳට දියවිගෙන එනකොට මම සොසේජස් ටික එකතු කරනවා. ඒ ටික මම ලුණු කුඩු ටිකක් ඉහ ගන්නවා. ගොඩක් එකතු කරගන්න එපා. ටිකක් වගේ ඉහ ගන්නවා. ඒක හිමින් සැරේ බැදෙන අතර මම මගේ ලුණු තක්කාලි ඒ ටික කපා ගන්නවා. මම ටිකක් ලොකුවට තමයි කපා ගන්නෙ. කොටු වගේ කපා ගන්නවා. අවු මිරිස් හොඳට පිරිසිදු කරගෙන මේ නැට්ට ගොඩක් අයින් කරන්නේ නැතුව පැත්තකින් කපා ගමු. වෙන් වෙන්නේ නැති විදිහට පැත්තකින් කපා ගන්න. බෙල් පෙපර් අපි ලුණු කපා ගත්ත ප්‍රමාණය වගේ වෙන්න ටිකක් ලොකුවට එකතු කරගමු. පොඩ්ඩක් කැමති ගොඩක් සොසේජස් වර්ග ආහාරයට ගන්න. විවිධ විදිහවල අපිට ආහාරයට හදලා දෙන්න පුළුවන්. විශේෂ අවස්ථාවලත් මේ විදිහට හදන්න පුළුවන්. ඒත් එක්කම මේකේ එහා පැත්ත මෙහා පැත්ත පෙරලා ගන්න. මේ වගේ හැම පැත්තක්ම හොඳට බැදෙන විදිහට තක්කාලි ටිකත් පසකින් තියන්න. ඔව් දැන් මේ බලන්නකෝ අපි දැන් ඉස්සෙල්ලා තීරු තැන් වලින් කැපුවා. එතකොට ඒවා විහිදිලා ලස්සනට තියෙනවා. අපි සෑම විටම බලන්න ඕනේ ආහාර පිළිගන්නවනකොටත් ලස්සනට අසට ප්‍රිය වෙන විදිහට ආහාර පිළිගන්නවන්න. මම සෑම විටම ඒ ගැනත් ගොඩක් උනන්දු වෙනවා. හරි, මම දැන් මගේ සොසේජස් කරල් ටික මම බා ගන්නවා.
ඔයගලන්ට ඉතාමත් පහසුවෙන් වෙලා ගන්න නැතුව ඉක්මනින් හදන්න පුළුවන් ආහාරයක් තමයි මේක. ඒත් එක්කම මම සෙසමි ඔයිල් ටිකකුත් එකතු කර ගන්නවා. සෙසමි ඔයිල් කෑමට යොදාගත්තම හරිම සුවඳයි ඒ වගේම රසවත්. මං ඉඟුරු ටික හීනියට ලියා ගන්නවා. ඉඟුරු ටික තලන්නේ නැහැ. සුදු ලූණු ටික හීනියට ලියා ගන්නවා. මම තලන්නේ නැහැ. වෙන්දට අපි ගොඩක් වෙලාවට බැදුම් ಜಾති වලට දානකොට ටිකක් තලලා දානවා. මම ඒත් තලන්නේ නැහැ. ඒ ටික වෙනම තලා ගත්තා ඔන්න. හරි මං ලිපේ ගින්දර අඩු කළා සෙසමි ඔයිල් දාලා. දැන් මම ඉඟුරු සුදු ලූණු ටික පළමුවෙන්ම එකතු කරනවා. හරි. ඉඟුරු සුදු ලූණු හොඳට බැදෙන්න දෙන්න. ඊළඟට මම ලොකු ලූණු ගෙඩිය කොටු කපා ගත්තා. ඒක එකතු කර ගන්නවා. පොඩ්ඩක් කලවම් කරන්න. ඒත් එක්කම අවු මිරිස් බෙල් පෙපර් ටික එකතු කරගත්තා. හරි ඒත් එක්කම ගින්දර ටිකක් වැඩි කරන්න. ගින්දර වැඩි කරලා කහ ටිකක් එකතු කරගමු. තේ හැඳි කාලක් වගේ වෙන්න ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක්, සීනි තේ හැන්දක් වගේ වෙන්න, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ඒත් එක්කම රස අණුව ලුණු. ඔයාගේ රස අණුව ලුණු එකතු කරගන්න. ලුණු ගොඩාක් ඉස්සර කරගන්නත් එපා. කෑම වලට ලුණු වැඩි වුණොත් අපිට මදි වුණොත් එකතු කරගන්න පුළුවන්. නමුත් ලුණු වැඩි වුණොත් ආහාරයේ රසය වෙනස් වෙනවා බොහෝ දුරට. දැන් මේ ටික හොඳට කලවම් වෙන්න දෙන්න. මම තාම තක්කාලි ටික එකතු කරගත්තේ නැහැ. දැන් මම සොයා සෝස් එකතු කරගන්නවා. fish sauce, dark soya sauce එකතු කරගන්නවා. olive oil ටිකකුත් මම එකතු කරගන්නවා. රස ටිකක් වැඩි කරගන්නත් එක්ක. මේ ටික කලවම් වෙන්න දෙන්න. දැන් මේ ටික හොඳට කලවම් වෙනවා. ගින්දර ටිකක් වැඩි කරාට කමක් නැහැ. ගොඩාක් එළවලු වල වර්ණය වෙනස් වෙනකන් තියාගන්න නැහැ. තක්කාලි සෝස් ටික එකතු කරගන්න. ඒත් එක්කම මම කිව්වා ඔයගලන්ට එළවලු තම්බපු වතුර කාලක් වගේ වෙන්න එකතු කරගන්න. මම ඒකත් එකතු කරගත්තා. ගොඩාක් රසයි එහෙම එකතු කරගත්තම දැන් ගොඩාක් ගින්දර වැඩි කරන්න හොඳට. කෑලි මිරිස් ටිකකුත් මම ඔන්න දැන් තමයි එකතු කරගන්නේ. දැන් ඔන්න මම සොසේජස් කරල් ටික එකතු කරනවා. ඒකත් එක්කම තක්කාලි ටික එකතු කරගන්නේ. හොඳ සුවඳක් එනවා. හොඳයි දැන් වර්ණය වෙනස් වෙන්න කලින් අපි ලිප නිවා ගමු. හොඳයි එහෙනම් අපි ගාර්නිෂ් එකකට ගිහිල්ලා එමු. හොඳයි මං අද ඔයගලන්ට ගෙනාවේ රසවත් ඒ වගේම ඉතාම පහසුවෙන් ඉක්මනින් සකස ගන්න පුළුවන් චිකන් ස්පයිසි සොසේජස් එකක්. ඔව් ඔයගොල්ලෝ මේක try කරලා බලන්න ඕනේ. ඔයගලන්ට මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝ ෂෙයා කරන්නත් ඕනේ. මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරලා මගෙන් දැනගන්න පුළුවන්. ඉදිරියේදී මම ඔයගොල්ලොත් එක්ක රැඳිලා අලුත් රෙසිපි ඔයගලන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් රුචි ෆුඩ් subscribe කරලා ඉදිරියේදී මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් මං ගිහින් එන්නම්. ආයුබෝවන්.